එක දවසක් පාර්ලිමේන්තුවේ යවන්න පොයින්ට් එක 11යි. දැන් කෝරම් එක බලන්නකො කවුරු හරි ඉන්නවද කියලා පාර්ලිමේන්තුවේ. එක්කෙනෙක්වත් නෑ පාර්ලිමේන්තුවේ. 20ක් ඉන්නවනේ ගණන් කරලා බලන්න 20ක් ඉන්නවද කියලා. මේ අපරාධ මිනිසුන්ගේ සල්ලි. ගණන් කරලා බලන්න 20ක් ඉන්නවද කියලා. මේ මං පැයක් විතර පොයින්ට් එක පොයින්ට් එක කියලා අහනවා. ඔයා දන්නේ වගේ මේ හෙඩ්සෙට් එක දාගෙන ඉන්නවා. ගණන් කරලා බලන්න 20ක් ඉන්නවද කියලා. මිනිසුන්ට ආපදාවට සල්ලි දීලත් නෑ. 25,000 දෙන්නෙත් නෑ ඔයගොල්ලෝ. හැබැයි මිලියන් 15 පාවිච්චි කරනවා මේ පාර්ලිමේන්තුව ඇතුලේ. ගණන් කරලා බලන්න. ගණන් කරලා බලන්න. ගණන් කරලා බලන්න කරුණා කරලා. මේ ගණන් කරලා බලන්න මේ දැන් ඉස්සරහා පෙළේ කවුරුත් නෑ. නියෝජ්‍ය ඇමතිතුමා. මේ ඉස්සරහා පෙළේ ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමියනි, මේ අර්ජුනා මන්ත්‍රීතුමා හිතාමතාම සභාව අපහසුතාවයට පත් කළා. මෙතන හිටපු මන්ත්‍රීවරු දෙන්න දැනුවත් කර එළියට යවලා තමයි මේ රීති ප්‍රශ්නේ මතු කරන්නේ. මේ වගේ සදාචාර විරෝධී වැඩ කරන්න එපා මන්ත්‍රීතුමා. ඔබතුමාලා තමයි මේ සභාව වරප්‍රසාද අවභාවිතා කරන්නේ. තමුන්නාන්සේ අතන දෙන්න යවලා ඉවර වෙලා මෙතන මේ නිකුත් කරන්නේ මොකද්ද? තමුන්නාන්සේ තමයි මෙතන ඉන්න දෙන්න එළියට යවලා මේ වෙලාවේ තමුන්නාන්සේලා මේ කැත වැඩ කරන්නේ. කැත වැඩ කරන්න එපා ඒ වගේ. තමුන්නාන්සේලා තමයි මේ අවභාවිතා කරන්නේ මේක. තමුන්නාන්සේලාගේ කැත දේශපාලනය පාවිච්චි කරන්න එපා..